Welcome to ePal channel. VeRO unauthorized. මේ item එක මම ඇත්තට මේකේ units 10ක් වික්කා. සෝල් කරා මේ කාලයකට කලින් මම දැන් තමයි මේක ගත්තේ දැකලා මේක බෙදා ගන්න හිතුණා මේක හොඳට සේල් තිබ්බ එකක්. ඇත්තට මම දැනන් හිටියේ නැති දෙයක්. ඉතින් මේකෙන් පුළුවන් වෙයි ලොකු අයිඩියා ගන්න. මේ හා සමාන items උත් තියෙනවා. ඒව වුණත් කරන්න කලින් පොඩ්ඩක් හිතන්න alert එකක් ලැබේ. ඉතින් වෙනස් item එකක්. ඉතින් awareness is the key. මේක hashtag එකක් එක්කම ඔයාලට පුළුවන් නම් share කරන්න ගොඩක් වටි. තව කෙනෙක්ට මේක දැනගෙන නොකර ඉන්න safely කරන් යන්න. Right, our listing was removed. VeRO unauthorized policy. We had to remove your listing because it didn't follow සාමාන්‍යයෙන් කියන එක තියෙනවා. මේකේ ඇත්තටම මේක replica එකක්. ඒ කියන්නේ copy එකක්. මම ඇත්තටම මේකට දැනගෙන හිටියේ නැහැ. මම මේක කරන්න අවුරුද්දක් කමාරක් විතර වෙන මේක ඇවිල්ලත්. ඉතින් මේකේ තියෙන්නේ your listing was reported by HR Geiger for offering counterfeit item. මේක counterfeit item එකක් කියලා තමයි තියෙන්නේ. ඇත්තටම මේ මම මේක කියන්නේ දානකොට මේ හිතුවේ නැහැ sales එයි කියලා දාලා ඉක්මනට sales 3-4ක් ඇවිල්ලා ඊට පස්සේ gradually build වුණා. හොඳ මිලකටත් දෙන්න පුළුවන් හැකියාව තිබ්බා. කියන හොඳ ලාභයක් ලබන්න. ඉතින් ස්ටැචු එකක් ඇත්තට මේක. ඉතින් මේ වගේ ස්ටැචුස් කරනකොට මම ගොඩක් ස්ටැචුස් ගැන කතා කරලා තියෙනවා. ස්ටැචුස් වලින් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ පැත්තට හොයාගෙන යනකොට දැක්ක දෙයක් නිසා තමයි මම දැම්මේ. ඉතින් මෙතනදී පෙන්눔 කරනවා මේ ඇයි මේක දාලා තියෙන්නේ මේ මොකද්ද රීසන් එක කියලා මේව කරගන්න. ඉතින් අපි හැම වෙලේම try කරන්න ඕන දෙයක් දකිනකොට මේක ඇත්තට කරන්න පුළුවන්ද කියන එකට වඩා කොච්චර මේක successful වෙයිද ඉදිරියට කරගෙන යන්න. අන්න ඒක හිතන්න ඕනේ. ඉතින් මේක AVP birth machine එකක්. මේ AVP birth machine එක කියන ඔයගොල්ලෝ දන්නවා ඇති. AVP කියන්නේ Alien versus Predator කියන movie එකක් තියෙනවා. ඒ කියන්නේ. ඉතින් ඕක මම පාවිච්චි කරලා තියෙන ඔය keyword එක දාලා තියෙන්නේ මේ alien ගේ මේකට වඩා මේ attention එක ගන්න මේ AVP කියන එක ටිකක් අර මේ attention එක තියෙන නිසා. ඉතින් මෙන්න මේක item එක. ඒ කියන්නේ alien කෙනෙක්ගේ birth machine එකක් විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තියෙන statue එකක් මම විකේ. ඉතින් මේකට කරන්න බෑ කියන VeRO unauthorized item කියන ගණයට වැටුණා. ඇත්තටම දැන හිටියේ නෑ. මේකෙන් මම units 10ක් වික්කා. මේක ඩොලර් මම හිතන්නේ 150 හරි 200ක් කරේ කාලේ අරගෙන මම ඩොලර් 400කට 500කට ඒ අතරතුර දුන්නේ. ඒතර offers උත් ගොඩක් ආවා. offers උත් එක්කත් මම වික්කා. ඉතින් මේ වගේ දේවල් කරනවා නම් පොඩ්ඩක් හිතන්න. මම ස්ටැචුස් කරන කට්ටියට අයිඩියා එකක් ගන්න පුළුවන්. මීට අමතරව විකුණන්න පුළුවන් item නැතුව නෙමෙයි. හොඳට තියෙනවා. මම ස්ටැචුස් ගැන වීඩියෝ එකක් කරන්නම් ඉදිරියට. එතකොට තව අයිඩියා එකක් ගන්න හැකියාව තියෙයි. ඉතින් ඔන්න ඔක ලිස්ට් එකට දාගන්න එහෙනම් don't try this, add to the list එකට දාගන්න. Right, එහෙනම් good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ තියෙනවා ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා, යක්ෂකයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයගේ දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න ඔයාලට පුළුවන් වෙයි ජීවිතේට ගොඩක් දේවල් ලබා ගන්න. Right, එහෙනම් බොහොම ස්තුතියි, all the very best. Bring more to Sri Lanka. Happy selling.